ඉතින් ශෝක කරන්න මිනිස්සුන්ට නොයෙක් කරුණු තියෙනවා. කෝටියක් කරුණු තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ වදාළා මේ ශෝක කරන්නේ නෑ කියන කාරණාව මුල් කරගෙනම දෙවියන් අතර ඉපදිච්ච විස්තරයක්. ඒක කෙටියෙන් මා ඔබට කියන්නම්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, පින්වත් මහණෙනි, අතීතයේ ජනසන්ධ කියලා රජ කෙනෙක් පහළ වෙලා ඒ රජතුමා පින්පව් ගැන මිනිසුන්ට කියලා දුන්නා. කියලා දීලා පෝයට සිල් අරන් මේ රජ්ජුරුවෝ මුළු රාජ්‍යයේම සෙනඟ රැස් කරවලා ආසනයක මනරම් ආසනයක ඉඳගෙන අර සියලු දෙනාට කියනවා, උඹලා මැරෙනකොට ශෝකයෙන් නම් මැරෙන්න එපා. සතුටෙන් මැරියනිල්ලා. රජ්ජුරුවෝ ඒකට උපමා ටිකක් කියනවා. මතක තියාගනින්න, කුඩා කාලේ ශිල්ප ඉගෙන ගත්තේ නැත්තම්, ඉගෙනගෙන ධනයක් හම්බ කළේ නැත්තම්, උඹලා වයසට ගියාට පස්සේ මිනිස්සු සැප සම්පත් විඳිනකොට අනේ අපිට ඒ කාලේ හරියට ඉගෙන ගන්න බැරි වුණා. හරියට හම්බ කරගන්න බැරි වුණා. අපේම කාලකන්ණිකම කියලා හිතට වද දෙනවා. ඔය ශෝකේ ගන්න එපා උඹලා මැරුණාට පස්සේ. දැන් හොඳට ඉගෙන ගන්න කාලේ ඉගෙන ගනින්න. හම්බ කරන කාලේ හම්බ කරපල්ලා. දියුණු වෙන්න පුළුවන් කාලේ දියුණු වෙනින්න. මැරෙනකොට දුක් නම් වෙන්න එපා කියලා අර රජ්ජුරුවෝ මිනිස්සුන්ට කියනවා. එහෙනම් ඉගෙන ගන්න කාලේ කඩාකප්පල් කර ගැනීම, හම්බ කරන කාලේ හම්බ කරගන්න නැති එක මැරෙන වෙලාවේ ශෝකෙට එනවා. මැරෙන වෙලාවේ ශෝකෙට එනවා. එහෙනම් දුවේ පුතේ ඉගෙන ගන්න කාලේ ඉගෙන ගනින්න. හම්බ කරන කාලේ හම්බ කරපල්ලා. මේ පින් දහම් කරන ගමන්. ඔයාලට වුණත් ධනෙ වියදම් කරලා සමහර කෙනෙකුට පුළුවන් මේ වගේ චෛත්‍ය තනියෙන් හදන්න, වෙහෙර විහාර තනියෙන් හදන්න, මහා සාංඝික දාන පූජා කරන්න, කඨින පින්කම් පූජා කරන්න, මෙවැනි පිරිකර පූජා කරන්න. ඒකටත් අතට කීයක් හරි ඕන නේද? ඒවා ඉබේ පහළ වෙන්නේ නෑ. උඹලා රස්සාවක් කරන්න ඕන. රස්සාව නිකන් ලැබෙන්නේ නෑ. සුදුසුකම් තියෙන්න ඕන. සුදුසුකම් නිකන් ලැබෙන්නේ නෑ. ඉගෙන ගන්න ඕන. ඉගෙන ගැනීම කියන එක නිකන් ලැබෙන්නේ නෑ. පෙම් අබ අඩු කරගන්න ඕන. එතකොට තමයි ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. ෆෝන් එකේ පටලැවිල්ල අඩු කරගන්න ඕන. එතකොට තමයි උඹලට ඒ ගමන යන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ කියනවා ශෝක කරන්න තව හේතු වෙන එකක් තමයි කියනවා හොඳ ගුරුවරු ඇසුරු කරන්න ලැබෙනවා. උගන්වන්න දියුණු වෙන්න උදව් කරන අය ලැබෙනවා. මෙයා සෙල්ලක්කාරකමෙන් ඉන්නවා. මම රජ්ජුරුවෝ කියනවා. පස්සේ කාලේ මොකෝවත් බැරි තැනට වැටුණාට පස්සේ මට උදව් කරන්න කට්ටිය හිටියා. ගුරුවරු හිටියා. මං ඒවා ගණන් ගත්තේ නෑ. අපරාධ කියලා ශෝකේ එනවා. ඉතින් කියනවා මැරෙන්න ශෝකෙන් නම් මැරෙන්න එපා කියනවා. ඊට පස්සේ කියනවා මම මිනිස්සු වංචා කරලා ගසා කාලා මිනිස්සු රවට්ටලා ජීවත් වුණා. මැරෙනකොට ඕවා මතක් වෙනකොට මං මිනිස්සු රැවට්ටුවා කියලා එක මතක් වෙනකොට ශෝකේ එනවා කිව්වා. ඒ නිසා ශෝකෙන් නම් මැරෙන්න එපා කිව්වා. ඒ නිසා පින්වතුනි මිනිස්සු රවට්ටන්න එපා. ඊළඟට ප්‍රාණඝාතය කළා හොරමැරකම් කළා පස්පව් දස අකුසල් කරලා ජීවත් වෙනවා. මැරෙනකොට ඒව මතක් වෙනවා. ශෝක වෙනවා. ශෝකෙන් නම් මැරෙන්න එපා. ඊට පස්සේ නැති බැරි කමෙන් ඉන්න යම් යම් අවශ්‍යතා තියෙන අසරණ වෙන කාන්තාවෝ ඉන්නවා. ඒ අයට ධනෙ දීලා හෝ යම් යම් උපකාර කරලා හෝ එයාලත් එක්ක වැරදි කාම සේවනයේ යෙදෙනවා. මතක තියාගන්න මේ ජනසන්ධ රජ්ජුරුවෝ පින්පව් ගැන කියලා දෙනවා. වැරදි කාම සේවනය කරලා ඒක මතක් වෙනකොට මැරෙන වෙලාවේ ශෝකයක්මයි උපදින්නේ කියනවා. මැරෙන වෙලාවේ ශෝකයක් උපදිනවට කැමති නැත්තම්, දුකෙන් මැරෙන්න කැමති නැත්තම් වැරදි කාම සේවනය කරන්න එපා. සල්ලාලකම් කරන්න එපා. ඊට පස්සේ දන් දෙන්න පුළුවන්කම තියෙනවා. දන් දෙන්නේ නැහැ. මැරෙනකොට මතක් වෙනවා අයියෝ දෙන්න බැරි වුණා කියලා. ශෝකේ එනවා. දානය කියන්නේ මැරෙන වෙලාවේ සතුට උපද්දවන දෙයක්. දන් නොදීම ලෝභකම කියන්නේ මැරෙන වෙලාවේ දුක උපද්දවන එකක්. ඊට පස්සේ මට පුළුවන්කම තියෙද්දි දෙමව්පියන්ට සැලකුවේ නෑ කියලා කියන එක ශෝකේ උපද්දවන එකක්.. දැන් පින්වතුනි අපිට මුණ ගැහිලා තියෙනවා. සමහර වෙලාවට අපි යම්කිසි දාන කටයුතු වලදී වයසක අයට දෙනවා ඇඳුම් දෙනවා, සුදු ඇඳුම් දෙනවා, සිල් ඇඳුම් දෙනවා. එක එක දේවල් තෑගි දෙනවා වයසක අයට. එතකොට ඒ අය අඬනවා. මං අහනවා ඇයි අඬන්නේ? අනේ අපේ දෙමව්පියන්ට දෙන්න බැරි වුණා. අන්න ශෝකය ආවා. එතකොට ඔයාලා දෙමව්පියන්ට සැලකුවේ නැත්තම් ඔයාලා වයසට ගිහිල්ලා අන් අයගෙන් සැලකුමක් ආවත් අනේ අපේ දෙමව්පියන්ට මේක කරන්න බැරි වුණානේ කියලා දුක එනවා. ඊළඟට තමයි දරුවෝ සැලකුවේ නෑ කියන්නකෝ. එතකොට මතක් වෙනවා අපි දෙමව්පියන්ට සැලකුවේ නෑ. කරුමේ අපේ දරුවොත් එහෙම වුණා කියලා. ඔන්න මතක් වෙනවා. ඒකත් දුකක්ද ශෝකයක්ද? මම ළඟදී මේ අපි හදිසියෙ ගිහිල්ලා දානෙ වළඳන්න ගමනක් ඈත යද්දි කඩේකට ගොඩ වුණා. ඉතින් ඒ කඩේ උපාසිකාවෝ දෙන්නෙක් වැඩ කරන උපස්ථාන කළ මේ ගෙදරට ආවා වගේ. ඊට පස්සේ අවසානයේ මට හිතුණා බණ පදයක් කියන්න ඕන කියලා. මං කිව්වා අම්මා ඔයාලා දෙන්නට ගොඩාක් පිං තමන්ගේ ගෙදරට ආවා වගේ හාමුදුරුවන් වහන්සේලාට උපස්ථාන කළා කියලා. අනේ ඔව් හාමුදුරනේ අපිට පන්සල් යන්න බෑ අපි හැමදාම වැඩ. ඉතින් තමන්ගේ කඩේට ආවම ගෙදරට ආවා වගේ උපස්ථාන කළා ඒ පින මං කරගන්නවා කිව්වා. අන්න. ඊට පස්සේ ඉරිදා නිවාඩු ගන්නවා කිව්වා. නිවාඩු අරන් තාත්තා විතරයි හාමුදුරනේ ඉන්නේ. ගිහිල්ලා තාත්තගේ කකුල් දෙක උණු වතුරෙන් ඩෙටෝල් දාලා කකුල් දෙක උණු වතුරේ තියලා කකුල් දෙක මිරිකලා සම්බාහනය කරනවා කිව්වා. අනේ මගේ තාත්තා ළඟදින් මේ පාරේ යන්න ගිහිල්ලා වාහනයකට හැප්පිලා අනේ හාමුදුරනේ අනේ තුවාලයක් නම් ඕනේ නෑ. කඳුළු වැටෙනවා. කඳුළු වැටෙනවා. අර තාත්තා ගැන කියලා සතුටෙන්. දැන් මේ කියන්නේ සතුටෙන් උපස්ථානෙන්. ඊට පස්සේ මං ඉතින් පිරිත් නූලක් එහෙම දුන්නා. ඊට පස්සේ හාමුදුරනේ යනකොට අපේ මහා මේ ලොකු මහත්තයාට පිරිත් නූලක් ගැට ගහලා යන්න. අර කඩේ අයිතිකාරයාට. එහෙනම් තමන්ගේ කඩේ තමන් යැපෙන තැන ප්‍රධානියා ගැන කරුණාව මෛත්‍රී නැද්ද? මුන්ද මැරුණොත් දෙව්ලොව යනවා. අන්න ධර්මය අල්ලන අය ඉන්න තැන. දැන් මේ බණ අහන්න එනවා. මිනිහා මරා ගන්න හදනවා. තාත්තා ගැන කිසිම හැඟීමක් නෑ. අම්මා ගැන හැඟීමක් නෑ. තමන් වැඩ කරන තැන ප්‍රධානියා ගැන හැඟීමක් නෑ. උන් හිටියත් එකයි නැතත් එකයි. මක බැවයනින් කියලා ඉන්නේ. හැබැයි බණ අහනවා. සුගතිය ළඟ එතකොට මෙයාට නෙවෙයි. අර කඩේ හිටපු අම්මටනේ. කඩේ හිටපු අම්මටනේ. ඒ නිසා පින්වතුනි අපි ඒ ගුණවත් කමෙන් තමයි ගුණවතුන් ළඟට යන්නේ. සත්පුරුෂයන් ළඟට යන්නේ. ඒ නිසා මව්පිය උපස්ථානය අම්මට සලකනවා කියන එක, තාත්තට සලකනවා කියන එක තමන් ළඟ තියෙන්න ඕන එකක්. දෙමව්පියන්ට අමතක වෙනවා හරියට. මේ කෑවා මේ බිව්වා අමතකයි. කෑවේ නෑ බිව්වේ නෑ කියනවා. ඒවට උරණ වෙලා හරියන්නේ නෑ. දෙමව්පියන්ගේ සංසාර දෝෂ තියෙන්න පුළුවන්. චරිත ලක්ෂණ තියෙන්න පුළුවන්. ඉතින් උන්දලා අවුරුදු 50ක් 60ක් හදාගත්තේ නැති ඒවා අපි දරුවෝ වෙලා කොහොම හදන්නද? අනේ සාරිපුත්ත මහරහතන් වහන්සේ අම්මා බේරගත්තේ අවසාන මොහොතේ. කොච්චර ඉවසීමක්ද? කොච්චර කලබල නැති බවක්ද? කොච්චර ප්‍රඥාවක්ද? ඒ නිසා අපිට ඔක්කොම රංචු පිටින් පවුල් පිටින් නිවනට අරන් යන්න බෑ. අපිට ඉවසන්න වෙනවා. ඒ නිසා මව්පිය උපස්ථානය කියලා කියන එක සතුටට කාරණාවක් මිසක්ක මරණ මංචකේ දුකට කාරණාවක් නෙවෙයි. යම්කිසි කෙනෙක් පුළුවන්කම තියෙද්දින් දෙමව්පියෝ ගැන බලන්නේ නැත්තම් මරණ මංචකේ ශෝකේ එනවා. ඊළඟට තියෙනවා ගුරුවරු තමන්ට උදව් කරපු ගුරුවරු තමන්ට උදව් කරපු කට්ටිය ඉක්මවලා ගිහිල්ලා. ඒ කියන්නේ කෙලෙහි ගුණ නෑ. තමන්ට උදව් කරපු අය ගැන හැඟීමක් නෑ. මැරෙන මොහොතේ ශෝකේ එනවා කියනවා. ඊට පස්සේ ජනසන්ධ රජුරු කියනවා ජීවිතේ අර්ථය කියලා දෙන හොඳ බණ දහම් දන්න ශ්‍රමණයන් වහන්සේලා ඉන්නවා. ඉතින් ඒ අයගෙන් බණ අහන්නේ නෑ. හොඳ දේවල් අහන්නේ නෑ. මොන බණද කියලා ඉන්නවා. වයසට පලච්චි පස්සේ අනේ බණ ටිකක් අහන්න යන්න බැරි වුණා. සමහරවිට ඒ කාලේ අර බණ කියන හාමුදුරුවරුත් නෑ. ඉන්න කාලේ ගියෙත් නෑ. අයියෝ අපිට බණ ටිකක් අහන්න යන්න බැරි වුණා. දැන් මේ චෛත්‍ය හදන්න, වෙහෙර විහාර හදන්න ගාණක් නැතුව ඉන්න පුළුවන්. පස්සේ වයසට වෙලා හැරමිටියෙන් එනකොට සිමෙන්ති කොට්ටයක්වත් දෙන්න බැරි වුණා. එනවද නැද්ද ශෝකේ? එනවා. ශෝක කරන්න එපා. ශෝක නොකරන දහම පුරුදු කරන්න. මේ දහමෙන් ශෝකය දුරු කරනවා. ඊළඟට ඒ උතුම් අයගේ සත්පුරුෂ ඇසුර ලබා ගන්නත කියලා කිව්වා. ඉතින් මේ විදිහට වැරදි අඩුපාඩු හදාගෙන වැරදි අඩුපාඩු හදාගත්තේ නැති කෙනාට මරණ මංචකේ ශෝකේ එනවා. වැරදි අඩුපාඩු හදාගත්ත කෙනාට මරණ මංචකේ සතුට එනවා. දුවේ පුතේ පින්වතුනි, ඔයාලගේ වැරදි අඩුපාඩු දෝෂ ඇති ඒවා හදාගන්න මැරෙන වෙලාවේ බය වෙන්නේ නෑ. ශෝක වෙන්නේ නෑ. වැරදි හදාගත්ත අයට. ඉතින් ජනසන්ධ රජ්ජුරුවෝ හැමදාම පෝයට ඔය බණ ටික තමයි කියන්නේ. බුදුරජාණන් වහන්සේ වදාළා ඒ ජනසන්ධ රජ්ජුරුවන්ගේ රාජධානියේ හිටපු සියලු දෙනා මරණින් මත්තේ දෙවියන් අතරට ගියා. ශෝක නොකිරීම කියන කාරණාව. එයාලා ධර්මයේ පුරුදු කළේ ශෝක නොකර ඉඳීම පිණිස. මැරෙන වෙලාවේ ශෝකයෙන් මැරෙන්නේ නැති වීම පිණිස. මතක තියාගන්න පින්වතුනි, මේ අපි පින් පොත් ලියාගෙන හිටියට මැරෙන වෙලාවේ මෙහෙම මෙහෙම මැරෙනවා කියලා මේ හිතනවා කියලා හිතුවට කොහොම මැරෙයිද කියලා කවුද දන්නේ? අර එක අම්මා කෙනෙක් පාරේ යනකොට ලයිට් කණුවක් ඔළුවට දඩස් ගාලා වැටුනේ. දැන් මේ වෙලාවේ පින් පොත සිහි කරගන්න පුළුවන්ද? කරපු පින්කම් සිහි කරගන්න පුළුවන්ද? බෑ. මතක් වෙන එකක් ඒ වෙලාවට. අර මිනිස්සු අර වතුරක් අර මේ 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 වතුරකින් මුළු නගරයක්ම ගහගෙන ගියා. එහෙම යනකොට පින් පොත් එහෙම තියෙනවද? කරපු පින්කම් සිහි කරන්න පුළුවන්ද? හදිස්සියේ කලබලයක් ආවට පස්සේ වාහනය පාරේ යනකොට වාහනයකින් චප්පු වුණොත් හිටපු ගමන් පපුව පුපුරලා මැරුණොත් නහර පිපුරුවොත් ඒ නිසා මේ මැරෙන වෙලාවට අපි මොනවද හිතන්නේ මෙහෙමයි හිතන්නේ කියලා දැන් ප්ලෑන් කරලා තිබ්බට ඇත්තම කතාව තමයි මැරෙන වෙලාව කියන්නේ අහඹු දෙයක්. ඒ කියන්නේ ඒකේ ඒ වෙලාව කොහොම වෙයිද දන්නේ. ඉතින් මහානාම ශාක්‍ය අහනවා ස්වාමීනි මැරෙන වෙලාවට මොනවා මතක් වෙයිද දන්නේ නැහැ කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවා, දේශනා කරනවා මහානාම බය වෙන්න එපා. ඔබ යමක්ද වැඩිපුර පුරුදු කරන්නේ ඒක තමයි කිව්වා ඔබගේ මරණයට එන්නේ ඉදිරියට. ගහක් යම් පැත්තකටද නැමිලා තියෙන්නේ ඒ ගහ කැපුවොත් වැටෙන්නේ නැමිලා තියෙන පැත්තට. ඒ නිසා ඔබ වැඩිපුර පුරුදු කරන්නේ කරුණාව මෛත්‍රිය නම් මැරෙන වෙලාවේ මොනවද හිතන්නේ කියලා ආයේ කල්පනා කරන්න දෙයක් නෑ. ඔබගේ හිත වැඩිපුර තුනුරුවන්ට බරයි නම්, පිනට බරයි නම්, යහපතට බරයි නම්, ඉවසීමට බරයි නම් මැරෙන වෙලාවේ මොකද්ද කියලා ප්ලෑන් කරන්න දෙයක් නෑ. ඔබගේ ජීවිතේ නැඹුරු වෙච්ච පැත්තට ඔබගේ උපත සිද්ධ වෙනවා. දුවේ පුතේ පින්වතුනි, ඔයාලා බලන්න දැන් වැඩිපුර නැඹුරු කොහෙටද? සමහර අයගේ නැඹුරු ෆෝන් එකේ ගේම් වලට, සමහර අයගේ Facebook වලට, YouTube වලට, එහෙම නැත්නම් Google වලට, ඊළඟට මොන මොනවා හරි දේවල් එක්ක රණ්ඩු වලට, ජීවිතේම ලෙඩ දුක් වලට කැප කරලා බෙහෙත් ගේනවා ගේනවා ගේනවා. සමහර අය ජීවිතේම තොইল පවිල් අනවින කොඩුවින කප කපා දෙහි කප කපා ජීවිතේම ඒකට නැඹුරු වෙලා තියෙන්නේ ඒ පැත්තටමයි, ගුප්ත පැත්තට. සමහර අයගේ අදෝනාවමයි, කන්දොස් කිරියාවමයි, හැමදාමញරුញුරු ගගාමයි ඉන්නේ. මූණු එල්ලිලා දෙබර ගෙඩි වගේ. හිනාවක් අහලක නෑ. බලන්නකෝ මේ මනුස්ස ලෝකෙ ඉපදිලා මේ මිනිස්සු ඉන්න විදිය. එල්ලගෙන නම් ඉන්නේ. ශෝක සල්හරණ සූත්‍රයේ තියෙනවා. ශෝකේ රැස් කළොත්, දුක රැස් කළොත් මැරුණාට පස්සේ උපදින්නේ දුක තියෙන ලෝකෙක. ශෝකේ තියෙන ලෝකෙක. පොඩ්ඩක් හිනා වෙලා සතුටෙන් ඉන්න එල්ලගෙන ඉඳලා ආයේ මැරිලා උපදී හිනාවක් අහල පහලක නැති ලෝකෙක. ඔව්. ඔය ගැඩවිල්ල පනුව ඉන්නවා හිනා වෙවී ඉන්නවා දැකලා තියෙනවද? ඈ? බල්ලෝ බලල්ලෝ හිනා වෙවී ඉන්නවා දැකලා තියෙනවද? බුර බුරා රණ්ඩු වෙවි අංකරේ අල්ලගෙන ඉන්නේ මනුස්ස ලෝකෙ ඉද්දිමුත් කරපු ඒවා. ඒක හිනාවක් නැති ලෝකෙක උපදිනවා. පොඩ්ඩක් හිනා වෙලා ඉන්න, පරණ දේවල්ම හිත හිතා ඉන්න එපා. මට කවුරුවත් නෑ, මාව තේරුම් ගන්න නෑ, මං අසරණයි, මට කිසි කෙනෙක් නෑ. කිය ශෝක කර කර ඉන්න එපා. මේ ශෝක කිරීම මහා මූසල දෙයක්. ශෝක නොකිරීම ඒතං මංගල මුත්තමං. අශෝකං විරජං khema ඒතං මංගල මුත්තමං. ශෝක කරන්න එපා. බුදු කෙනෙක් ලෝකෙට පහළ වුණේ ඔබට ශෝකය දෙන්න නෙවෙයි. ශෝකයෙන් ඔබව නිදහස් කරගන්න. ඒ නිසා බුදු බණ පද අහ අහත් ඔබ ශෝකයෙන් ඉන්නවා නම් ඔබ බුදු සරණට ගිහිල්ලා නෑ. ඔබ බුදු සරණට ගිහිල්ලා නෑ. තමන්ගෙන් වෙච්ච වැරදි ගැන පීඩා වෙවී තැවි තැවි අයියෝ මගෙන් මෙහෙම වුණා මෙහෙම වුණා මෙහෙම වුණා කියලා පරණ වැරදි හිත හිතා තව තවා ඉන්න බුදු කෙනෙක් පහළ වුණේ නෑ. බුදු කෙනෙක් පහළ වුණේ ඔබට ගින්නක් දෙන්න නෙවෙයි. ඔබගේ හිතේ ගින්න සුවපත් කරන්නයි, සිසිල් කරන්නයි. බුදු කෙනෙක්ගේ බණ අහ අහත් ගින්නෙම නම් ඉන්නේ. පසු තැවි තැවීම නම් ඉන්නේ. ඔබට කොහෙන්ද බුදු සරණ? අසරණ වෙලා වගේ ඉන්න එපා. අර වඳුරු ටිකක් ගහකට එල්ලුණා වගේ ඉන්න එපා. එක පැත්තක් දිහා බලාගෙනම යදින්න එපා. බුදු කෙනෙක් පහළ වෙන්නේ අසරණය ගොඩක් බිහි කරන්න නෙවෙයි. සරණක් දෙන්න, හයියක් දෙන්න. මේ බුදුරජාණන් වහන්සේ වදාළා මයි සද්ධාමත්තං පේමමත්තං සබ්බේතේ සග්ග පරායනා. බුදු කෙනෙක් ගැන සද්ධා මාත්‍රය, ප්‍රේම මාත්‍රයක් තිබ්බොත් දෙවියන් අතර උපදිනවා කියලා. ඒකේචි බුද්ධං සරණං ගතාසේ නතේ ගමිස්සන්ති අපායං. බුදුන් සරණ ගියොත් අපායට යන්නේ නෑ. පහාය මානුෂං දේහං දේවකායා පරිපූරෙස්සන්ති. මනුස්ස ශරීරය අතෑරපු ගමන් දෙවියන් අතරට යනවා. එහෙනම් දෙවියන් අතරට යන්න බැරි. මා කිව්වේ බොරුවක්ද? බුදු සරණ නෑ. තැවෙනවා. සමහර ළමයි තරුණ ළමයි බඹසර රකින්න ඕන කියලා ඒක රැක ගන්නත් බෑ. අනේ මට බඹසර රකින්න බෑ, බඹසර රකින්න බෑ. කිය කිය ඉන්නවා තැවි තැවි. බුදු කෙනෙක් ඕකට පහළ වුණේ නෑ. බුදු කෙනෙක් දේශනා කළේ පන්සිල් රකින්න කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පංචශීලයේ රකින්න කියලා. තමන්ට බැරි දෙයකට අත ගහලා දුකෙන් ඉන්නවා. මැරුණට පස්සේ හොඳ තැනකට යන්නේ නෑ. ශෝකේ තියෙන තැනකට යන්නේ. බඹසර රකින්න ගිහිල්ලා ශෝකේ තියෙන තැනක උපදිනවා. තමන්ට පුළුවන් දේ කරන්න ඕන තමන්. අනේ මට භාවනා කරගන්න බෑ, මට මතක හිටින්නේ නෑ, මතක හිටින්නේ නෑ. මේ කියනකොට තේරෙනවා ඒක මැදයි. මතකය කියන එක මොකක් හරි පොම්පයකින් මේව කරන්න නෑ. මේ මිනිස්සු ශෝක වෙනවා. අනේ බණ අහනවා මතක නෑ. අනේ ආන්දරනේ මේ හන්දි කැක්කුම. දැන් ඒකක් කර ගහපන්කෝ අපි. ලෙඩ දුක් හැටි. වයසට ගියාම හැටි. අතපය අපිට වාරු නෑ. ඕක තමයි හැටි. ශෝක නොකරන හිතක්. මේ ඉලන්දාරි දිහා බලලා කොල්ලෝ කෙල්ලෝ දිහා බලලා මොන්ට වගේ අපිටත් ඇවිදින්න බෑනේ කියලා මේ ආච්චිලා හිතනකොට ඉතින් ශෝකේ තමයි. තමන් කරගත්තු දේ තමන්ට එන්නේ කියලා විශ්වාස කරන්න. ඒ දරුවෝ සලකනවා හෝ නැතා හෝ මේ ලැබිච්ච ලාභය හිතන්න බුදු කෙනෙක් සරණ යන්න ලැබුණා. ධර්මයේ සරණ යන්න ලැබුණා. ආර්ය මහා සංඝරත්නයේ සරණ යන්න ලැබුණා. මේ ඔබගේ අතින් ගඩොල් ඇද ඇද වෙහෙර විහාර හදන්න ලැබුණා. මේ ස්තූපයක් හදනවානේ. සතුටු වෙන්නකෝ. ඔයාලගේ අම්මලා තාත්තලාට බැරි වුණානේ චෛත්‍යයකට ගඩොලක් දෙන්න. ඔයාලගේ අම්මලා තාත්තලාට එක බණ මඩුවක මෙහෙම රහතුන් ගැන අහන්න බැරි වුණානේ. ඇයි ශෝක කරන්නේ? ඇයි අඬන්නේ? ඇයි වැළපෙන්නේ? රාග ද්වේෂ මෝහය අපිට ප්‍රහාණය කරගන්න බැරි වුණා තමයි. ඒ වුණාට ඒ මුනිවරුන්ට වඳින්න පුළුවන් වුණා. ඒ මුනිවරු සිහි කරගෙන දම් පුදන්න පුළුවන් වුණා. ඒ මුනිවරුන්ට මල් වලින් ස්තූප කරන්න පුළුවන් වුණා. ඒ මුනිවරු වෙනුවෙන් චෛත්‍ය හදන්න ලැබුණා. ඒ මුනිවරුන්ගේ ගුණ අහා ඉන්න ලැබුණා. මේ අවසන් යුගයයි. ශෝක කරන්න එපා. අඬන්න එපා, වැළපෙන්න එපා. මිනිහා ආදරේ නෑ කියලා වැළපි වැළපි ඉන්න එපා. ඇඬු කඳුලින් ඉන්න එපා. දානයක් බෙදන්න ගිහිල්ලා භාජනයකට අත දික් කරනවා. වෙන කෙනෙකුට දෙනවා. ඔය ඩිංගිත් ඇති. ශෝක කරන්න. හොද්දට යමක් හදන්න හිතාගෙන ඉන්නවා. ඒක කවුරු හරි තෙලට දානවා. ඕක ඇති. ශෝක කරන්න. පිනක් කරනවා. ලොකු පිනක් කරලා නම කිව්වේ නැත්තම් ඒක ඇති. ශෝක කරන්න. ශෝක කරන්න ඒ ඩිංගිත් ඇති. ඔය වගේ එකින් එක බලන්නකෝ. පින්කම් වලට ගිහිල්ලා මල් මාලේ ඇදලා ගත්තා කියලා අප්සෙට් වෙනවා. මට ඒ පහන ගෙනියන්න දුන්නේ නෑ. අප්සෙට් වෙනවා. මං පූජා කරන්න ගිහිල්ලා තැන්පත් කරන්න හදනකොට මෙතන වෙන කෙනෙක් තිබ්බා. අප්සෙට් වෙනවා. හාමුදුරුවෝ අරයට නම් එතන පූජා කරන්න දුන්නා අපිට දුන්නේ නෑ. අප්සෙට් වෙනවා. ශෝකය. ශෝකය. එයින් පෙන් හබවල් වල පටලැවිලා ප්‍රේමතෝ ජායති සෝකෝ. එයින් ප්‍රේම ශෝකය. මෙයින් තුරුෂ්ණාවෙන් බැඳිලා තණ්හාය ජායති සෝකෝ. අම්මෝ. මෙයින් කාමයෙන් ඇවිස්සিলা කාමතෝ ජායති සෝකෝ. එහෙනම් මේ සත්වයා වෙලෙන්නේ බැඳෙන්නේ දුක් විඳින්නේ කුමක් නිසාද? ශෝකය නිසා. බුදු කෙනෙක් ලෝකෙට පහළ වෙන්නේ ශෝකයෙන් අපිව නිදහස් කරවන්න. එහෙනම් අවංකවම අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගියා නම්, ධම්මං සරණං ගච්ඡාමි කියලා සරණ ගියා නම්, සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ ගියා නම්, අපේ හිතේ සරණ කියන එක තියෙනවා නම් අනිවාර්යෙන් අපිට ඕන මොකද්ද? ඒ බණ අහන්න අහන්න ශෝකේ අඩු වෙන්න ඕන. දැන් ඔබ බුද්ධ ශාසනයෙන් පිහිටක් ගත්තා කියලා නම් ඔබට දැනෙන්න ඕන නම් ඔබගේ හිතේ ශෝකය අඩු වෙන්න ඕන. දැන් මට කියන්න ඔබ මැරෙනකල් ජීවත් වෙන්න ඕනේද නැද්ද? නැවතත් අහනවා. මැරෙනකල් ජීවත් වෙන්න ඕනේද නැද්ද? මැරෙනකල් ජීවත් වෙන්න ඕනේ දුකේ ශෝකයෙන්ද ශෝක නැතුවද? ශෝක නැතුව. එහෙනම් ශෝක නැතුව ඉන්න ක්‍රමයක් හදාගන්න. එක්කෝ ප්‍රශ්න අමතක කරන්න. එක්කෝ කර්මය ගැන හිතන්න. එක්කෝ ළබා උපන් හැටි කියලා හරි හිතන්න. එක්කෝ පින් කරන්න. එක්කෝ වෙහෙර විහාර වඳින්න. මොන මොන හරි ක්‍රමයක් හදන්න ශෝක නොකර ඉඳීම පිණිස. අමතක කරන්න. සිල් කැඩුනොත් සමාදන් වෙන්න. සිල් කැඩුනොත් සමාදන් වෙන්න. සමාදන් වෙලා අලුතෙන් රකින්නවා කියලා හිතන්න. ශෝක කරන්න එපා. නම ගමක් කියව ගන්න එපා. වැඩක් තියෙනවෑ. දැන් මෙහෙන් මැරිලා ගිහිල්ලා ගවයෙක් වෙලා ඉපදුනොත් එයාට ඉතින් සිරියාවති කියන්නේ හරකෙක් කියලා කියන්නේ. නමක් මොකටද? ඉතින් ඒ නිසා අර ශෝකක අද හොඳට හිතට ගන්න ශෝක කරන්නේ නැතුව ඉන්නවා කියලා. ශෝක කරන්නේ නැතුව ඉන්නවා කියලා. මේ මිනිස්සුන්ගේ ජීවිත අවුලුවන්නේ ශෝකයෙන්. හැම වෙලාවම එල්ලගෙන ඉන්න මූණ දිහා බැලුවම පේනවා. මෙන්න දෙබර ගෙඩි වගේ. බලෙන් හිනාව ගන්නෙ. ඒ නිසා මේ ශෝක නොකර ඉන්න දහමක් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඒ ධර්මය අහන්න අහන්න හිතේ ශෝකය සංසිඳෙන්න ඕන. ඒක තමයි බුදුන් සරණ යනවා කියලා කියන්නේ. මතක තියාගන්න මේ බණ අහලා හිතට දුකක් එනවා නම් හිතන්න මං බණ අහපු විදිය වැරදි කියලා. මොකද බුදු කෙනෙක් ධර්මයේ දේශනා කරන්නේ දුකක් ඇති කරන්න නෙවෙයි දුක නැති කරන්න. බණක් ඇහුවට පස්සේ පීඩාවක් එනවා නම් ඔබ හිතන්න මේ බණ අහපු විදිය වැරදි කියලා. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන්නේ පීඩාව නැති කරන්න. බණ ඇහුවට පස්සේ පසුතැවිල්ලක් එනවා නම් ඔබ හිතන්න බණ අහපු විදිය වැරදි කියලා. බණ ඇහුව බණෙන් බුදු කෙනෙක් පහළ වුණේ පසුතැවිල්ලෙන් ඔබ නිදහස් කරවන්න. වරදින් අත් මුදවන්න. වැරදි කර කර ඇති බණ ඇහුවට පස්සේ එයින් අත් මිදෙන්න. ශෝක නොකරන දහම හරියට පිළිපදින්න, හරියට අහන්න, හරියට අර්ථය ගන්න කියන එක තමයි අද පිළින්දවච්ච මහරහතන් වහන්සේගේ උතුම් ධාතුන් වහන්සේ ඉදිරියේ මේ සියලු දෙනා ඉදිරියේ ඔබට දේශනා කරන ධර්මය. ඉතින් ඒ නිසා අපි කාටත් ගෞතම බුද්ධ ශාසනයේ මේ උතුම් තථාගත අරහත් ඉතින් හිතන්න මේ වාගේ ආනුභාව සම්පන්න රහතන් වහන්සේලා පහළ වුණේ බුදුරජාණන් වහන්සේගේ දරුවෝ විදිහට. මේ තුන් ලෝකෙට අග්‍ර බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයක්. කනාතීතා සෝචම්හි. නිරයම් මේ සමප්පිතා. මේ අවස්ථාව මේ ක්ෂණ සම්පත්තිය අහිමි වුණොත් නිරේ ගිහිල්ලා ඔබට දුක් විඳින්න වෙයි කියලා. ඔය බුදුරජාණන් වහන්සේ ශෝක කරන්න එපා කියලා වදාළ කාරණේ. මේ ගෞතම බුද්ධ ශාසනයේ අවසාන කාලයයි. මේ යුගයේ මගහැර ගන්න එපා. අඩුපාඩු තියෙන්න පුළුවන්, ගෙවල් වල කරදර තියෙන්න පුළුවන්. මේ කල්පෙටම කරන අවසාන පින් ටික කියලා හිතලා පින්කම් කරන්න. මේ කල්පේටම අහන අවසාන බණ ටික කියලා හිතලා බණ අහන්න. කරන හැම පින්කමක්ම වෙහෙරක් විහාරයක් වැන්දත් මේවට ඇප උපස්ථාන කළත් හිතන්න මේ කල්පේටම කරන අවසාන පින්කම් ටික කියලා. ගෞතම බුද්ධ ශාසනයේ අවසාන යුගයයි මේ. පහනක් නිවී යන්න කලින් දැල්ල මතුවෙන, දැල්ලේ එළිය වැඩි වෙනවා වගේ. මේ ගෞතම බුද්ධ ශාසනයේ අවසාන යුගයේ මේ වෙහෙර විහාර හැදිලා මේ මිනිස්සු බණ ටිකක් අහන්නේ. කරදර ගොඩාක් මැද ඔයාලා බණ අහන්න ආවේ. අපිට යම් සහයෝගයක් පරිසරයෙන් දුන්නාද වැස්ස නවත්තලා. ඉතින් ඒ දෙන සහයෝගයෙන් හරි පින් කරගන්න. අවසාන නැවයි මේ දහම් හඬ. ශෝක කරන්න එපා කිව්වේ අවසාන නැව. ඒ නැවට නැග ගන්න. මේ පින්කම් කරන්නේ අවසාන නැව. අතපය කැඩිලා හරි තුවාල කරගෙන හරි දුවලා හරි එක කකුලෙන් හරි ගිහිල්ලා අවසන් නැවට නැග ගන්න. ඒ වගේ ගෙවල් වල ප්‍රශ්න කරදර දුක් කංකටොළු ඔයාලගේ අඩුපාඩු ඕනෑ එපාකම් ඒවා පස්සෙකට දාලා ඒවා ගැන හිත හිතා ඉන්නේ නැතුව මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයත් එක්ක එකතු වෙන්න, තෙරුවන් සරණ යන්න, පින් කරන්න, කුසල් වඩන්න මේ අවසාන කාලයයි. මේ අවසාන කාලයයි. මේ විදිහට පැය ගණන් මිනිස්සු බණ අහන අවසාන කාලයයි. මේකෙන් බේරෙන්න. කනාතීතා සෝචම්මේ නිරයම්මි සමප්පිතා. මේ අවස්ථාවත් මග හැරුණොත් එහෙම නිරේ තමයි ඉපදෙන්න වෙන්නේ. මේ තියෙන පව්කම් ලෝකයේ හැටියට කෝටි 800ක් ගත්තොත් ඒකෙන් කෝටි 2යි ලංකාවේ ඉන්නේ. ඒකෙනුත් කීයෙන් කී දෙනාද මේ බණ අහන්නේ? කොච්චර සුළු පිරිසක්ද? දෙව්ලොව යන්න අවස්ථාව තියෙන්නේ කීයෙන් කී දෙනාටද? නිවන් දකින්න අවස්ථාවක් තියෙන්නේ කීයෙන් කී දෙනාටද? ඔයාලගේ නිවන හදනවා කියලා හිතාගෙන මේ ස්තූපය හදන්න. ඔයාලගේ ජීවිතේ කෙලෙස් වලට ගරහා ගරහා මගේ රාගය දුරු වීම පිණිස, ද්වේෂය දුරු වීම පිණිස, මෝහය දුරු වීම පිණිස, මේ දුක් විඳින ජීවිතයෙන් නිදහස් වීම පිණිස මං මේ පින් කරන්නේ කියලා හිතාගෙන පින් කරන්න. බඳින බඳින ගඩොලක් ගානේ, අදින වැලි කැටයක් ගානේ, ගත වෙන තප්පරයක් ගානේ මේ වෙහෙරවල් වලට උපස්ථාන කර කර මට නිවන් සුවයම ලං වේවා, මං මේ දුකෙන්ම නිදහස් වේවා කියලා හිතන්න. ඉතින් අපගේ ශාස්තෘන් වහන්සේගේ සසුනේ පිහිට ලබා ආර්ය වූ දෙවියන්ට බොහෝසේ ප්‍රිය වූ පිළින්දි වච්චේ මහා පිළින්ද වච්ච මහරහතන් වහන්සේ යම් දහමක් අවබෝධ කළ සේක්ද අපිටත් ඒ ධර්මය අවබෝධ කරගන්න මේ කළ පින කුසලය හේතු වාසනාම වේවා. සාදු සාදු. මෙවැනි වටිනා ධර්ම දේශනා නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න..